අයිබෝන් පුතේ සුබ සන්ධ්‍යාවක් සියලුම දරුදරියන්ට අපි අද දවසේ කතා කරනවා ඉස්සර වෙලාම පේපර් එකේ ඉතිරි වෙලා තියෙනවානේ පුතේ තා ප්‍රශ්න හතරක් ඒ හතර වුණාට ඒ ප්‍රශ්න හතරම සුපිරිම ප්‍රශ්න හතරක් හේතුව හතරම ජ්‍යාමිතිය ඊට අමතරව අද මම බලාපොරොත්තු වෙන පුතාලගේ අච්චු පොතේ ජ්‍යාමිතිය පාඩමකුත් ආරම්භ කරනවා කොටිම කිව්වොත් අද දවස තනි කරම ජ්‍යාමිතිය. නමුත් ගාන බලන්න PQRS සමාන්තරාශ්‍රයේ QRS ලක්ෂ වල සිට ER විකර්ණයට අඳින ලද ලම්බයන් QX හා XY SY වේ. මෙම තොරතුරු රූප සටහනක ඇතුළත් කර QXSY සමාන්තරාශ්‍රයක් බව පෙන්වන්න. පුතේ අහගන්න මේක ඉස්සෙල්ලා රූප සටහන සමාන්තරාශ්‍රය. මොකක්ද ඒ සමාන්තරාශ්‍රය? PQRS. එතන මම මේ කතා කරන්නේ සබරගමු පළාත් මධ්‍යවාර පරීක්ෂණයේ ප්‍රශ්න පත්‍රයේ 2016. ඉස්සෙල්ලා කියනවා සමාන්තරාශ්‍රයක් ලු. ඒ සමාන්තරාශ්‍රය අපි ඇඳගෙන යට නම දෙනවා. යා PQ මේක R මෙතෙන්ට S. එතන මෙයාට මෙයා සමාන්තරයි කියලා දීලා තිනවා. මෙයාට මෙයා සමාන්තරයි කියලා දීලා තියෙනවා. නයි විදියට. පැහැදිලි? මේ සමාන්තරාශ්‍රයේ මෙහෙම කතාවක් කියනවා පුතේ. මොකද්ද? PR විකර්ණය අඳිනවා. විකර්ණය PR අඳින්න ඕන පුතේ. PR විකර්ණය ඇඳලා නැහැනේ. මොන PR විකර්ණය? PQRS සමාන්තරාශ්‍රයේ PR විකර්ණයට S සිට Q සිට S සිට සහ Q සිට Q හා ඒ ලක්ෂවල සිට PR විකර්ණය අඳින ලද ලම්බ කියන්නේ අංශ අණුවේ කෝණයකින් යුක්ත රේඛා. S සිට ඇඳපු රේඛාව මෙතනින් ඇඳපු ලම්බය කවුද? SX. ඊළඟට කියන අනිත් ලම්බය තමයි පුතා XY. ඊළඟට මේක Y. එතකොට මෙන්න Q වල ඉඳලා මෙතෙන්ට යනවා. ඒක තමයි X. QX ලම්බ දෙක එකක් QX ලම්බය අනිත XSY ලම්බය. මේක Y. XY ලම්බයයි QX ලම්බයයි. මෙතන ලම්බ කියන්නේ දෙකක් තියලා තියෙනවා කියන්නේ. මේ කියන්නේ. ඔන්න බලන්න තොරතුරු. ප්‍රථම රූප සටහන මේක. මොකද්ද රූප සටහන? I1 හොඳට ගාන කියවන්න. මතකේ තබා ගන්න. ගාන කියවන්න. පුරුදු වෙන්න ගාන කියවන්න. PQRS සමාන්තරාශ්‍රයේ Q සහ S ලක්ෂවල සිට PR විකර්ණයට අඳින ලද ලම්බ මේ PR විකර්ණයට S සිට Q සිට අඳින ලද ලම්බ X S SY QX කියලා කියනවා. අපිට කියනවා මෙන්න මෙහෙම කතාවක්. පොඩ්ඩක් පළවෙනි කියනවා QX S Y මම මේ කඩේකින් සම්පූර්ණ කරන ලද මේ ඇතුලේ තියෙන රූපය සමාන්තරාශ්‍රයක් බව පෙන්වන්න කියලා. එහඳ පුතේ ප්‍රණාගන් පුතේ ඕනම සමාන්තරාශ්‍රයක් කියලා ඔප්පු කරන්න ඕනම චතුරස්‍රයක් සමාන්තරාශ්‍රයක් බව ඔප්පු කරන්න ඉතුරු යුතු කාරණා හතරක් තියෙනවා. එක තමයි සම්මුඛ පාද සමාන වෙනව නම් එයා සමාන්තරාශ්‍රයක්. සම්මුඛ පාද කියන්නේ මේ මුලට මුල බලන් ඉන්න පාදේ සමාන වෙනව නම් එයා සමාන්තරාශ්‍රයක්. මේ පාද දෙක සමාන නම් ඒත් සමාන්තරාශ්‍රයක්. සම්මුඛ පාද සමාන වෙනව නම් එයා සමාන්තරාශ්‍රයක්. තව සම්මුඛ කෝණ සමාන වෙනව නම් එයා සමාන්තරාශ්‍රයක්. අපිට දැන් සම්මුඛ පාද සමානයි කියලා කියා ගන්නත් බැහැ. සම්මුඛ කෝණ සමාන කරන්නත් බැහැ. එහෙනම් මේ කාරණා දෙක වයින් එක. තව කරුණු දෙකක් තියෙනවා. එකක් විකර්ණ ඒකානික සමච්ඡේදනය වෙනව නම් එයා සමාන්තරාශ්‍රයක්. හරහට වැටෙන රේඛා දෙක එකිනෙක සමච්ඡේදනය වෙනව නම් එයා සමාන්තරාශ්‍රයක්. අපිට ඒක කියන්න අන්තිම කාරණාව අපිට කියන්න පුළුවන් ඒක තමයි උදේ ඕනෑම චතුරස්‍රයක සම්මුඛ පාද ජෝඩුවක් එක යුගලයක් සමාන වෙලා සමාන්තර වෙනවනම් අන්‍යයා සමාන්තරාශ්‍රයක් වෙනවා. ඒ කියන්නේ මේ පාද ජෝඩුව සමානක් වෙලා සමාන්තරක් වෙනවනම් එය සමාන්තරාශ්‍රයක් වෙනවා. දැන් මට ඒක කරන්න පුළුවන්. ඒක සමාන කරන්න පුළුවන්. ඔන්න බලන්න පුතේ. මට පුළුවන් නේද මෙතන කො ඇතුළු ලම්බය නිසා මෙතන කෝණයක් 90යි.
මේ ඇඳපු ලම්බේ නිසා මෙතන කෝණය 90යි. ඒකාන්තර කෝණ මේ බලන්න. ඉස්සරහ කොට හැදෙන්න මෙන්න මේ කෝණය මේ ඒකාන්තර කෝණ සමාන නිසා මේ රේඛාවට මේ රේඛාව සමාන්තරයි. ගොඩක් ඉන්නේ මම කරේ නෑ තාම කරන හැටි පාර පෙන්නන ඕනේ. ඊට පස්සේ මගේ පුතාට පුළුවන් මේ දෙන්න සමාන කරගන්න. මම මෙන්න මේ පාට කරන ත්‍රිකෝණ ජෝඩුව අංග සම කරලා මේ ත්‍රිකෝණ ජෝඩුව අංග සම කරලා අංග සම ත්‍රිකෝණවල අනුරූපයන්ග සමානවල වැඩි අංග සම ත්‍රිකෝණවල අනුරූපයන්ග සමානවල වැඩි මට පුළුවන්කම තියෙනවා මේ පාදේ සමාන කරන්න. කොහොමද එනම් මේ ත්‍රිකෝණ දෙක අංග සම කරන්නේ? කොහොමද? එක්ක පාකෝපා කරනවා. කාගෙන්ද බලමු. පුතා දන්නවනේ මේ කෝණය සමානයි මේ ඒකාන්තර කෝණ. ඒ මේ රේඛා දෙක සමාන්තරයි. ඔතන බලන් ඉන්න කියලා මම කිව්වා. මේ රේඛා දෙක සමාන්තරයි. එහෙනම් මේ කෝණය සමානයි ඒකාන්තර. පුතේ මෙන්න මේ කෝණේ අංශ කණුවයි. එහෙනම් මේ කෝණේ අංශ කණුවයි. ඇයි? ලම්බයන් නිසා. ඒ නිසා මේ කෝණ දෙකත් සමානයි. ලම්බයන් කියන්නේ 90යි. මෙයා 90 නම් අරයත් 90යි. ඒ නිසා මේ කෝණ දෙකත් සමානයි. ඉතින් පුතේ අපි දන්නවා මේ ලොකු රූපයේ සමාන්තරාශ්‍රයක් බැවින් මේ පාදයේ සමානයි. මොකද හේතුව සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද දිගින් සමානයි. සම්මුඛ පාද සමානයි. එහෙනම් මේ පාදය සමානයි. කෝණ දෙකක් එක්ක පාදයක්. එහෙනම් මේ ත්‍රිකෝණ යුගලය අංග සම වෙනවා. අවස්ථාව ඕ. අංග සම ත්‍රිකෝණ වල රූපයන්ග සමාන වල දෙමින් SY ද QX සමානයි. ඒ දෙක සමාන්තරයි කියලා ඔප්පු කරන්න. සම්මුඛ පාද ජෝඩුව සමාන වෙනවා. සමාන්තර වෙනවා. ඒ නිසා QX SY සමාන්තරාශ්‍රයක් නේ. දැන් මේ ටික ගලපලා ලියන්න සාමාන්‍ය සිංහල පොතපත කියවන දරුවෙකුට පුළුවන්. කරුමයකට අවාසනාවකට ජ්‍යාමිතිය ලියා ගන්න බැරි ප්‍රධාන හේතුව තමයි අද දවසේ දරුවන් කියවන්නේ හරිම අඩුයි. පොතපත කියවන්නේ අඩුයි. ගලපා දෙයක් ලියා ගැනීමට තියෙන හැකියාව හරිම අඩුයි. ඉතින් පුතේ මගේ වැරද්දක් නෙමෙයි මේක. බලන්න සිංහල විෂයෙන් ඔයා පොතපත කියවන්න පුරුදු වෙච්ච දරුවෙක් වුණා නම් අද මේ කරුණු කාරණා ටික ගලපලා කියා ගන්න පුළුවන් ඔයාලට. ඔන්න මම මේක හදනවා. ඔබ බලාගෙන ඉන්න. මම ඔබට ලියා ගන්න වෙලාව දෙන්නම්. අහගෙන ඉන්න මට ඉස්සෙල්ලා මේ දෙන්න සමාන්තර බව කියන්න ඕනේ. සමාන්තර බව කියන්නේ මෙහෙමයි පුතේ. ඔන්නෝමයි. බලන්න. සමාන්තර බව කියන්නේ මෙන්න මේ කෝණේ 90ක් වෙලා මේ කෝණේ 90ක් වෙලා උද්දෙන්න සමානයි කියලා කියාගත්තා නම් ඒකාන්තර කෝණ සමාන නිසා රේඛා දෙක සමාන්තරයි කියලා කිය හැකියි. ඔන්න ලියමු. S Y X කෝණය සමානයි අංශ කණුවයි. X Y X කෝණය සමානයි අංශ කණුවයි. Q X Y කෝණය සමානයි අංශ කණුවයි. හේතුව S R ට and D ලම්බ. මොකක්ද නිසාද පුතේ? S R ට ඉස්සර නෙමෙයි වැරදි P R ට and D ලම්බ. ලම්බ වැන්න නිසා මේ කෝණ 90යි. එම නිසා SYX කෝණය සමානයි QXY කෝණය වේ. ඒකාන්තර කෝණ සමාන වන බැරි. ඒකාන්තර කෝණ යුගලයක් සමාන වන බැරි. ඒකාන්තර කෝණ ජෝඩුවක් සමාන වන බැරි අපිට පුළුවන් SY XY සමාන්තරයි. දැකද පුතේ සමාන්තර සංකේත. අපි මේ යන්න හදන්නේ මේ සමාන්තරාශ්‍රයක් කියලා පෙන්වන්න හදන මේ ඇතුලේ චතුරාශ්‍රය සම්මුඛ පාද ජෝඩුවක් සමාන්තර බව කියන්න තමයි කියන්නේ. SY සමාන්තරයි කාටද? SQ වේ. ඔන්න මුණට මුණ බලන් ඉන්න පාද ජෝඩුවක සමාන්තර බව නම් කියලිලා. ඒක කොහොමද කියන්නේ? මෙන්න මේ කෝණය 90යි කියන්නේ. මොකක් නිසාද? මේ SY ව මේ PR ට ලම්බ වෙන්න පුළුවන්. PR ට SY ලම්බ වෙන්න පුළුවන්. මේක මෙතන 90යි කිව්වා. ඇයි ඒ PR ට QX ලම්බ වෙන්න පුළුවන්.
පියාට ඇඳි ළඟ යටි මෙයන් අනුමයි එයන් අනුමයි ඒ දෙන්න සමානයි ඒ සමාන වෙලා තියෙන්නේ මේ කෝණය නිසා ඒ දෙන්න ඒකාන්තර කෝණ ජෝඩුවක් නිසා ඒ දෙන්න ඒකාන්තර කෝණ යුගලයක් නිසා රේඛා දෙක සමාන්තරයි. උදාහරණ මතකද 9 වසරේදී කියලා දුන්නා ඒකාන්තර කෝණ සමාන වෙනවා නම් රේඛා සමාන්තරයි. අනුරූප කෝණ සමාන වෙනවා නම් රේඛා සමාන්තරයි. මිත්‍ර කෝණ පරිපූර්ණක වෙනවා නම් රේඛා සමාන්තරයි. ඉතින් ඒකාන්තර කෝණ ජෝඩුවක් සමාන වල බැරි SY ට QX සමාන්තර වේ. දැන් සමාන්තර බව කියලිබා. දැන් සම්මුඛ පාද ජෝඩුව සමාන කරන හැටි තමයි ඊළඟට කියන්නේ. ඒකට තමයි මේ පාට කරන් ඉන්න ත්‍රිකෝණ දෙක අංග සම කරන්නේ. අංග සම කරන්නට අවශ්‍ය කරුණු ටික දැන් හරි. අවශ්‍ය කරුණු ටික හරි. මේ කෝණය සමානයි ඒකාන්තර කෝණ. මේ කෝණය සමානයි ඇඳි ලම්බ නිසා. ලම්බ බැඳපු නිසා ඒ දෙන්න සමානයි දෙන්නම අනුව නිසා. මේ පාදේ සමානයි සමාන්තරාෂ්ටක සම්මුඛ පාද නිසා. කෝණ දෙකක් සමග පාදයක් එක්ක මේ ත්‍රිකෝණ යුගලය අංග සමයි. මොකක්ද ඒ අවස්ථාව? පා. අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග සමාන වල බැරි SY ට QX සමානයි. සම්මුඛ පාද ජෝඩුවක් සමානක් වෙලා සමාන්තරක් වල බැරි QX SY සමාන්තරාෂ්ටකයි. ඔන්න අංග සම කරමු. බලන්න ඊට පුතේ. PYS සහ QRX ත්‍රිකෝණවල උදාහරණයකයි අංග සම කරන්න නම් පුතේ පේලි පහක් ඕන. මොකද්ද පේලි පහේ පළවෙනි පේලිය? ත්‍රිකෝණ දෙක නම් දෙක දැම්මා මේ ත්‍රිකෝණවල. ඊළඟට පාපානම් පාද තුන. පාකෝපානම් පාදයක් කෝණයක් පාදයක්. කෝකෝපානම් කෝණයක් පාදයක්. කර්ණපානම් පේලි දෙකයි උඩ කර්ණයයි පාදයි. එතකොට අන්තිම පේලිය තමයි දරුවනේ මෙව ත්‍රිකෝණය අංග සමයි මෙව ත්‍රිකෝණය වේ. වරහන් ඇතුලේ අවස්ථාව පාපාපාද පාකෝපාද කෝකෝපාද අන්නේ. පැහැදිලි නේද? හරි ලේසි. ඔන්න දැන් ලියනවා පටන් ගමු. කෝ S Y XP SP Y කෝණය සමානයි කවුද පුතේ? QRX කෝණය. හේතුව ඒකාන්තර කෝණ සහ සමාන්තර බව. ක්ලියර්? ඊළඟ කියනවා SYP කෝණය සමානයි QXR කෝණය සමානයි අංශ කණුවයි කියලා කියනවා. ඇයි පුතේ මම එහෙම වැඩිපුර ලිව්වේ? මෙයා සමානයි මෙයාට උනේ ඇයි? අංශ කණුව නිසා. ඇයි පුතේ අංශ කණුව උනේ? අංශ කණුව උනේ ඇඳි ලම්බ නිසා. ඇඳි අසත් ලියුම මෙහෙම කාටද? PR ඇඳි ලම්බ නිසා. PR ඇඳි ලම්බ නිසා තමයි පුතේ මෙතන අණුව උනේ. PR ඇඳි ලම්බ නිසා තමයි මේ අණුව උනේ. අණුවයි නිසා තමයි මේ දෙක සමාන. දැන් කෝෂරි තව කෝණයකුත් ශරි. කෝෂරි නම් පාදයක් කෝණයක්. කොහොමද පාදයක්? ඔය තියෙන්නේ DS පාදයට කවුද? QR පාදේ සමානයි. හේතුව තුඩියට සමාන්තරාෂ්ටකයක් ඇඳලා සම්මුඛ පාද සමාන්තරාෂ්ටක සම්මුඛ පාද එම නිසා PYS ත්‍රිකෝණය අංග සමයි QRX ත්‍රිකෝණය වේ. අවස්ථාව කෝපා දැන් මේලියක් කියනවා අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග සමාන බැරි අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග සමාන වන බැරි
අපි කියනවා පුතේ sy සමානයි කාටද qx වේ. හරිද? කලින් කරා නේද පුතේ? ඒ දෙන්න සමාන්තර බව. කලින් කිව්වනේ ඒ දෙන්න සමාන කියලා. මේක qx කියනවට වඩා ලස්සන නෑ. කලින් කිව්ව කතාව x cube කියලා කියන්නේ. xy සමාන්තරයි x cube. xy සමානයි x cube. දැන් මූණට මූණ බලන් ඉන්න පාදේ ජෝඩුවක් තමයි දැන්. සමාන්තරක් කළා දිනෝ සමානක් කළා. යට ලියන්න ඕනේ කපේ. මොකක්ද? සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර වී ඇති බැරි සම්මුඛ පාද යොඩුවක් සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර වී ඇති බැරි ලියන්න ඕන පුතේ වචන. මේක මේවත් එක්ක තින් කරගන්න. සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර බැරි සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර බැරි QXSY සමාන්තරාශ්‍රය කි. ඔක සමාන්තරාශ්‍රය කියලා ඔප්පු කරුවා. මම ආයෙත් කියලා මගේ පුතාට ලියන්න වෙලාව දෙන්න. මම ලියා ගන්න වෙලාව දෙන්නේ නැහැ කියලා ලියන්න වෙලාව දෙන්නම් කිව්වා. දෙනවා. අහගන්න උදේ. හොඳට අහගන්න. මුලින් ඉඳලා කියලා දෙනවා අහගන්න. අන්න PQRS සමාන්තරාශ්‍රයේ PR විකර්ණයට S සිටැඳි ලම්බය XY Q සිටැඳි ලම්බය QX. ඔක තමයි පුතා තොරතුරු. රූප සටහනේ තොරතුරු ඇතුල් කරන QXSY සමාන්තරාශ්‍රයක් බව ඔප්පු කරපෙන්නවා. QXSY සමාන්තරාශ්‍රයක් බව ඔප්පු කරන්න. කොහොමද කරන්නේ? මෙන්න මේ අංශ කණුවයි කියලා මෙන්න මේ අංශ කණුවයි කියනවා මේ ඇඳපු ලම්බ නිසා. ලම්බ කියන්නේ අණුවක් වෙන විදිහට ඇඳලා කියන එක. මේ කෝණයට මේ කෝණේ ඒකාන්තර කෝණ ජෝඩුවක් නිසා ඒකාන්තික සමාන්තර වේ. තමයි පළවෙනි එක. ඊළඟට මම මේ පාඩ කරපු ත්‍රිකෝණ දෙක අංග සම කරලා අංග සම ත්‍රිකෝණවල අනුරූපියන්ට සමාන වන නිසා sy ට x3 සමාන කරනවා. සම්මුඛ පාද ජෝඩුවක් කාගේද? මේ සමාන්තරාශ්‍රයක් බව පෙන්වන්න කියන චතුරස්‍රය. සම්මුඛ පාද ජෝඩුවක් සමානක් වෙලා සමාන්තරක් වෙලා ඒ නිසා මේ චතුරස්‍රය මොකක්ද? සමාන්තරාශ්‍රය. කොහොමද එතකොට ත්‍රිකෝණ දෙක අංග සම කරන්නේ? මේ කෝණයට මේ කෝණය සමානයි ඉස්සෙල්ලා උඩ හැරෙට හැදෙන කෝණ. මේ කෝණයට මේ කෝණය සමානයි ඉස්සෙල්ලා උඩ හැරෙට හැදෙන කෝණ. ඒකාන්තර. මේ කෝණයට මේ කෝණය සමානයි මේ ඇඳපු ලම්බ නිසා දෙන්නම 90යි. අසල් ටික ලියලා තියෙනවා. PS පාදයට QR පාදයට සමානයි සමාන්තරාශ්‍රයක සම්මුඛ පාදය. එම නිසා මේ ත්‍රිකෝණය මේ ත්‍රිකෝණයට අංග සමයි කොප්පොපා. අංග සම ත්‍රිකෝණවල අනුරූපියන්ග සමාන වන බැවින් sy ට qx සමානයි. කලින් සමාන්තරයි. දැන් සමාන. ඕනම චතුරස්‍රයක මූණට මූණ බලන් ඉන්න පාද ජෝඩුවක් සමානක් වෙලා සමාන්තරක් වෙනවා නම් එම චතුරස්‍රය සමාන්තරාශ්‍රයක් වෙනවා. දැන් අපි දෙවෙනි ගානට යමු. 10 වෙනි ගාන දෙවෙනි ජාමිතිය ගන්න. ABC සමපාද ත්‍රිකෝණයකි. ABC සමපාද ත්‍රිකෝණයකි. AB සමානයි BCD. ABC කෝණ සමච්ඡේදකය AB පාදයේ BD හම්වේ. AB පාදයේ කෝණ සමච්ඡේද ABC කෝණයේ සමච්ඡේදකය AB පාදයේ BD හම්වේ. ඔබේ රූපේ මෙම රූපය ඔබේ පිළිතුරු පත්‍රයේ පිටපත් කරගෙන යත තොරතුරු ලකුණු කරන AB පාදයට BC පාදය සමාන වන බව පෙන්වන්න. AC ට ලම්බයි BD බවක් පෙන්වන්න. ආයෙත් සරක් කියනවා දරුවනේ මෙන්න මෙහෙම ඉඳලා තියෙන්නේ. මම මේ ප්‍රධාන 10 වෙනි ප්‍රශ්නේ අද රූප සටහන ඇතුළත් කරන්නයි යන්නේ නෝවිලක්කම් කියන්නේ. මෙන්න මෙහෙම රූප සටහනක් දීලා තියෙනවා. ඒ රූප සටහනේ තොරතුරු තමයි මේක A, මේක B, මේක C. ABC ත්‍රිකෝණයේ අපිට කියනවා පුතා AB පාදය BC පාදයට සමානයි. කෝණයේ සමච්ඡේදකය
කෝණ සමච්ඡේදකය කියන්නේ මෙන්න මේ කෝණය සමානයි කියන එකනේ. AC පාදය හමුවන ලක්ෂ්‍ය උදා කියන්නේ ABC ත්‍රිකෝණේ ABC කෝණයේ සමච්ඡේදකය BC පාදය හමුවන ස්ථානය AC පාදය හමුවන ස්ථානය D ලෙස ලකුණු කරා. ඔබේ පිළිතුරු පත්‍රයේ පිටපත් කරගෙන මේ තොරතුරු එහි ඇතුළත් කරා. තමයි මේ කරේ. AB පාදයට BC සමානයි කියලා කිව්වා. D කෝණයේ සමච්ඡේදකයේ ගිහිල්ලා AC පාදය හමුවන ස්ථානයේ D කියලා ලකුණු කරා. හරි. දැන් දෙවෙනි ප්‍රශ්නේ අහනවා දරුවෝ AD පාදයට මේ AD පාදයට BC පාද CD පාද AD ට CD සමානයි කියලා කියන්නේ. උදා කියන්නේ මේක සමාන බව කියන්න තියෙන හොඳම සහ ලේසිම සහ පහසුම ක්‍රමය තමයි මෙන්න මේ ත්‍රිකෝණ ජෝඩුව අංග සම කරමු. මේ ත්‍රිකෝණ යුගලය අංග සම කරමු. කොහොමද ත්‍රිකෝණ ජෝඩුව අංග සම කරන්නේ? කොහොමද මේ ත්‍රිකෝණ දෙක අංග සම කරන්නේ? උදේ මේ බලන්න. මේ පාදේ සමයිනේ. එතකොට මේ දෙන්න ඇතුලේ තියෙන කෝණ දෙකක් සමානයි. මේ පොදු පාදයනේ. එතකොට ඒකත් සමානයි. පාද දෙකක් සමාන වෙලා. යාගේ මැදි කෝණය අනිකගේ මැදි කෝණයට සමානයි. very good. පාකෝ පාගේ මේ ත්‍රිකෝණ දෙක අංග සමයි. අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග සමාන වන බැරි. අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග සමාන වන බැරි. AD පාදයට CD පාදය සමාන වෙනවා. ඒක තමයි මේ කියන්නේ. මම කරනවා බලන් ඉන්න ඉස්සරහ. පුතේ මේ පාඩ කරපු ත්‍රිකෝණ දෙකේ නම් දෙක දාලා ලියනවා. මේ ත්‍රිකෝණ බලන්න. ඊට පස්සේ පුතාට පේනවා AB පාදය BC පාදයට සමානයි. දත්තය. මෙන්න මේ කෝණය සමානයි. හේතුව කෝණ සමච්ඡේදකය. BD පාදය සමානයි. පොදු පාදය. එම නිසා මෙම ත්‍රිකෝණයන් යුගලය අංග සම වෙනවා පාකෝපා අවස්ථාවෙන්. අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග සමාන වන බැරි AB පාදයට DC පාදය සමාන වේ. ඔය ටික තමයි ලියන්න ඕන. මම ලියනවා බලන්න. පළමුව ලියනවා A B D සහ C B D ත්‍රිකෝණ වල AB පාදය සමාන වෙනවා BC පාදය. ඒකට හේතුව දත්තය. හරිද පුතේ? ඊළඟට ABD කෝණය සමාන වෙනවා CBD කෝණය. හේතුව ඒකක් දත්තේ එහෙම නැත්නම් කෝණ සමච්ඡේදකය. හරිද? ඊළඟට අපිට පේනවා BD පාදය සමානයි BD පාදය. ඒකට දෙන වචනය තමයි පොදු පාදය. එම නිසා ABD ත්‍රිකෝණය අංග සමයි CBD ත්‍රිකෝණය වේ. වරණ තුල අද්භූත අවස්ථාව. පා හරිනේ පුතේ. පාද දෙකට මැදි කෝණය. මේ පාදෙට මේ පාදේ සමයි. මේ පාදෙට මේ පාදේ සමයි. දෙන්නට මැදි වෙච්ච මේ කෝණයට මේ කෝණය සමයි. කෝණ සමච්ඡේදක නිසා. අන්න ලියනවා පේලියක්. අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග සමාන බැරි. අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග සමාන වන බැරි. අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග සමාන වන බැරි. AD පාදය සමානයි DC පාදය වේ. හරිද? AD පාදය DC පාදයට සමාන වේ. කලබල නැතුව ඉන්න ලියා ගන්න වෙලාව දෙන්නම් මම කලින් කරලා දුන්නනේ. ආගෙන ඉන්න හොඳට. කියලා දෙන දේ අහන්න ඉන්න. මේ පාදේ සමානයි දත්තය. මේ කෝණය සමානයි කෝණ සමච්ඡේදකය. මේ පාදය දෙන්නට පොදු පාදය. එම නිසා මේ ත්‍රිකෝණ දෙක අංග සමයි පාකෝපා අවස්ථාව. අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග සමාන වන බැරි AD ට CD නැත්නම් DC සමාන වෙනවා. මොන බලන්න පුතේ තුන්වෙනි කොටස. AC පාදය BD ට ලම්බව පෙන්නනවා. මේ මෙතෙන්ට ලම්බයක් එන බව පෙන්නන්න කියලා කියන්නේ.
කොහොමද ඒක කරන්නේ? මේ අහගන්න හොඳට වෙන වැඩ නවත්තන්න. මෙන්න බලන්න පුතේ. චුටි දෙයක් තියෙනවා. ඔයා දන්නවද දැන් මෙන්න මේ කෝණයට මෙන්න මේ කෝණය සමානයි. ඇයි පුතේ ඒ දෙන්න සමාන? මම අහන්නේ මෙන්න මේ කෝණයට මෙන්න මේ කෝණය සමානයි. ඇයි එහෙම වෙන්නේ? කියාපන් පුතේ. අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග. අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග. පුතා දන්නවද මේ සරල රේඛාව මත පිළිබඳ කෝණ නිසා දෙන්නගේ එකතුව 180යි. ඇයි? සරල රේඛාව මත පිළිබඳ කෝණ. දෙන්න සමාන නම් දෙන්නගේ එකතුව 180යි. නිකන් හිතන්න. දෙන්නගේ එකතුව 180යි සහ දෙන්න සමාන. දෙන්න සමාන නම් දෙන්නගේ එකතුව 180යි. එක්කෙනෙක් කීයද? දෙන්නගේ එකතුව 180 නම් දෙන්න සමානයි. දෙන්නගේ එකතුව 180. ඉතින් පුතේ කෙනෙක් 90යිනේ. එක්කෙනෙක් 90යිනේ. ඇයි දෙන්නගේ එකතුව සමාන නම් දෙන්නගේ එකතුව 180 නම් දෙන්න සමාන නම් එකතුව 180යි. 90නේ. ඉතින් මේ කෙනෙක් 90යි කියන්නේ පුතේ ලම්බය කියන එක තමයි. ඔන්න ඔක ලියන විදිය බලන්න. ඔන්න අහගන්න. පළමුව ADB කෝණය සමානයි CDB කෝණය. හේතුව අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග. ADB කෝණය CDB කෝණයට සමානයි. ඊළඟ පේළියේ ලියනවා ADB කෝණය ධන CDB කෝණය සමානයි 180යි සරල රේඛාව මත පිටි බඳ කෝණ. දෙන්න සමාන නම් දෙන්නගේ එකතුව 180යි. දෙන්න සමාන නම් දෙන්නගේ එකතුව 180යි. එක්කෙනෙක් කීය බැගින්ද? එම නිසා ADB කෝණය සමානයි CDB කෝණය සමානයි අංශක 90 වේ. එබැවින් AC ලම්බයි BD වේ. AC ලම්බයි BD වේ. මොනවද තමයි ලම්බ බව කියන්නේ? රෝමිලක්කම් කීයද? 3. රෝමිලක්කම් 3. මෙන්න මෙතෙන් අංක 3 එන්නේ. බලන්න ලම්බ කරපු හැටි. මේ කෝණය සමානයි අංග සම ත්‍රිකෝණ වල අනුරූපී අංග. ඒ දෙන්නක එකතුව අංශක 180යි සරල රේඛාව මත පිළිබඳ කෝණ. එම නිසා දෙන්න සමාන නම් දෙන්න එකතුව 180 නම් මේගොල්ලෝ 90 බැගින් වෙනවා. ඒ නිසා මේ BD ට AC ලම්බ වෙනවා. BD ට AC ලම්බ වෙනවා. 11 වෙනි ගාන අපි අංක බලමු. PQRS චතුරස්‍රයේ QRP කෝණය සමානයි QPS කෝණයද PQ සමාන්තරයි SR ද වේ. P හා R ලක්ෂණවල සිට SQ ට ඇඳි ලම්බ පිළිවෙලින් කලින් ගන්න වගේමයි PX හා YR වේ. මෙම රූප සටහන පිටවක් කරගෙන යටි තොරතුරු සම්පූර්ණ කරන්න. ඔන්න බලන්න පුතා රූප සටහන දීලා තියෙනවා 11 වෙනි ගානේ මේ ආකාරයේ අන්තරාශ්‍රයක් මේ ආකාරයේ සමාන්තරාශ්‍රයක් දීලා තියෙනවා. මෙතන අකුර P මෙතනට Q මෙතනට R මේක තමයි S. මෙන්න මෙයා සමාන්තරයි කියලා සඳහන් කරලා තියෙනවා. මේ රේඛා දෙක සමාන්තරයි කියලා දීලා තියෙනවා. මොකද මේක සමාන්තරාශ්‍රයක් නැත. මේක සමාන්තරාශ්‍රයක් නෙමෙයි චතුරාශ්‍රයක්. නමුත් මේ චතුරාශ්‍රයේ යම් තොරතුරු වර්ගයක් දීලා තියෙනවා. සමාන්තරයි කියලා තොරතුරු වර්ගයක්. බලන්න ඉන්න මොකක්ද කියන්නේ? PQRS චතුරස්‍රය. PQRS චතුරස්‍රය. QRS කෝණය. QRS කෝණය. මෙන්න මේ කෝණයට උදේ QPS කෝණය. QPS කෝණය සමානයි PQ පාදය සමාන්තරයි SR කියලා කියනවා. PR ලක්ෂවල සිට SQ ට ඇඳි ලම්බ SQ ඇඳ ගන්න එපා. SQ ට ඇඳි ලම්බ පිළිවෙලින් එන්න මේව ලම්බ ඇඳලා තියෙනවලු පුතේ. මේවා ලම්බ පිළිවෙලින්
දෙලා තියෙනවා px ry px ry මේ මෙම රූපය පිටවත් කරගෙන තොරතුරු එහි ඇතුළත් කරනවා. ඒක තමයි කරන්නේ. ආයිම කියනවා p q r s චතුරස්‍රී සමාන්තරස්‍රී නෙමෙයි චතුරස්‍රී p කෝණයට r කෝණය සමානයි. ඒ කියන්නේ පුතා මෙන්න මේ කෝණයට පුතේ මෙන්න මේ කෝණය සමානයි. ඊට පස්සේ p වල ඉඳලා ඇඳපු ලම්බය px r වල ඉඳලා ඇඳපු ලම්බය r1. යම් පුතේ තුන්වෙනි එක අපිට කියනවා pq rs සමාන්තරාස්ත්‍රයක් ඊට කලින් ps pqs pqs srq මෙන්න මේ ත්‍රිකෝණය අංග සමබව දෙලාදේ කරන්න. අංග සමබව පෙන්නන්න කොහොමද කරන්නේ? දැන් අපි ඔබටම දන්නවා මේ රේඛා දෙක සමාන්තරයි කියලා. මේ රේඛා දෙක සමාන්තරයි කියලා. දැන් තොරතුරු එච්චරයි. තව එකක් තියෙනවා මේ SQ පාදය දෙන්නට පොදු පාදයක්. මම මේ කරන්න කියන්නේ දැන් පුතේ මෙන්න මෙහෙම අහගෙන මම අර රූප සටහනේ පැහැදිලි මදි නිසා මම වෙන නැන්දා මේක P මේක QRS මෙයාට මෙයා සමාන්තර බව දීලා තියෙනවා. මෙන්න මේ විකර්ණය තියෙනවා. මට මේ ත්‍රිකෝණ දෙක අංග සම කරගන්න තමයි ඕන. කොහොමද කරන්නේ? අපිට එක දෙයක් පැහැදිලි පුතේ. මෙන්න මේ රේඛා දෙක සමාන්තර නිසා මෙන්න මේ කෝණය සමානයි. ඒ කිසිම අරවුලක් නැහැ. හරිද? ඒක පැහැදිලිනේ. ඒ විතරක් නෙමෙයි මගේ පුතේ මේ කෝණයට මේ කෝණ සමාන බව කියලා කියනවනේ. කෝණ දෙකක් හරි. ඉතින් දෙයනේ කෝණ දෙකක් එක්ක කෝණ පාදෙනේ. පාදේ ස්කිව් පාදේ පොදු පාදේ. කෝපා හරිනේ. මේක අස්සෙන් ගියාම කෑලි වැඩි අවබෝධ නැහැ. නමුත් අපි වෙනම ඇදලා ගත්තම පුතාට තේරුණා රේඛා දෙක සමාන්තර නිසා ඒකාන්තර කෝණ සමාන වෙනවා. මේ කෝණයට මේ කෝණය සමානයි. ඒ වගේම මේ කෝණයට මේ කෝණය සමානයි. මෙන්න මේ විකර්ණය මගේ වර්ගඵලය සමච්ඡේදනය වෙනවා. උදේ අපි ඒක වෙනම කතා කරමු. දැන් මේක පොදු පාදයනේ. පොදු පාදය නිසා දෙන්නට මොට්ටුයි. මේ කෝණයට මේ කෝණය සමානයි தත්ත්වය. මේ කෝණයට මේ කෝණය සමානයි ඒකාන්තර කෝණ. මේක පොදු පාදය. එබ නිසා මේ ත්‍රිකෝණ දෙක අංග සමයි. මොකක්ද අවස්ථාව? කෝපා. ඔන්න පුතේ රෝමිලක්ක ගිකෝක ඔන්න දෙක යනදී කමක් නෑ ආයි රූප සටහන දින්න ඕනේ. මම මේ ආයි රූප සටහනෙන්ද මගේ පුතාට පැහැදිලි වෙන්න. හරි? දැන් මම රූප සටහනේ තියෙන තොරතුරු ටික අරන් කියනවා. අද ත්‍රිකෝණ දෙක තමයි PQS සහ SQR ත්‍රිකෝණ වල තේරුණාද පුතා? ත්‍රිකෝණ දෙකේ බලපෑලිය සෙල්. මේ කෝණය කවුද? P කෝණය සමානයි R කෝණය. ඒකට හේතුව තමයි தත්ත්වය. P කෝණය සමානයි R කෝණය. ඒකට හේතුව தත්ත්වය. ඊළඟට අපි ලියනවා අන්න පුතේ මෙහෙම තනියක් කොටකින් කෝණයක් නම් කරන්න පුළුවන් වෙන්නේ ඒක තනි ශීර්ෂයක තියෙන කෝණයක් වුණොත් විතරයි. මේක P නම් කරන්න පුළුවන් R නම් කරන්න පුළුවන්. නමුත් මේ Q කෝණය එහෙම නම් කරන්න බෑ. මේක PQS අන්න PQS කෝණය සමානයි PQS කෝණය සමානයි QSR කෝණය PQS කෝණය සමානයි QSR කෝණය. ඒකට හේතුව ඒකාන්තර කෝණ සහ සමාන්තර බව. තේරුණාද පුතා? ඊළඟ පාදය තමයි පොදු පාදය. කවුද? SQ පාදය සමානයි SQ පාදය. ඒකට හේතුව පොදු පාදය. එම නිසා PQS ත්‍රිකෝණය අංග සමයි SQR ත්‍රිකෝණය වේ. අවස්ථාව මොකද පුතේ? වැරදුනා. කෝකෝපා කෝණයක් පාදය. අනිසරක් කියනකොට අවධානයෙන් හදන්න. මේ කෝණයට මේ කෝණය සමානයි தත්ත්වය.
මේ කෝණේ සමානයි ඉස දකුණ හැඩයට හැදෙන කෝණ ඒකාන්තර කෝණ. මේ ස්කිව් පාදයට ස්කිව් පාදය සමානයි පොදු පාදයට. එම නිසා මේ ත්‍රිකෝණ දෙක අංග සමයි කොකෝප අවස්ථාව. මම මේ ත්‍රිකෝණය මේ රූප සටහන පැහැදිලි නිසා ත්‍රිකෝණ දෙක වෙන් කරලා අඳුර ගන්න ලම්බ දෙක අතරලා මම ආයි එක යන්නේ. උදත් ඒ වැන්දන කමක් නේ. මම කියන්නේ හරියටම තේරුම් ගන්න පුළුවන් නම් හොඳයි. ප්‍රෝබලම් අඳුරන්නේ. ඔන්න බලන්න තුන්වෙනි එකෙන් අහන්න. PQRS සමාන්තරාස්ත්‍රය බව සාධනය කරන්න. ෂෝක් වැඩි 1. සම්මුඛ පාද ජෝඩුව සමාන්තර බව තියෙනවා. මේ ජෝඩුව සමාන්තර බව තියෙනවා. ඒ කියන්නේ තව එක කරුණක් තියෙනවා නම් අපිට මේ වැඩි කොට දාන්න පුළුවන්. කල්පුත් කියලා දුන්නා. සම්මුඛ පාද ජෝඩුව මුණට මුණ බලන් ඉන්න පාද යුගලයක් සමානක් වෙලා සමාන්තරක් වෙනවා. දැන් සමාන වෙලා නැහැනේ. සමාන්තර වෙලානේ. දත්තේ ඉතින් දෙයනේ මේ අංග සම ත්‍රිකෝණවල අනුරූපියංග සමාන වන නිසා අංග සම ත්‍රිකෝණවල අනුරූපියංග ජෝඩුවක් මේ පුතේ SR සහ P SR PQ කියන්නේ මේ අංග සම වෙච්ච ත්‍රිකෝණවල අනුරූපී අංග ජෝඩුවක්. එහෙනම් අපිට පුළුවන් අංග සම ත්‍රිකෝණවල අනුරූපියංග සමාන වන බැරි අංග සම ත්‍රිකෝණවල අනුරූපියංග සමාන වන බැරි අපිට පුළුවන් මේ රේඛා දෙක සමානයි කියලා කියන්නේ. ඉතින් මේ දෙක සමාන්තර බව කොහොමද කියනෝනේ? සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර වල බැරි මේ රූපය සමාන්තරාස්ත්‍රයක් වේ. කොහොමද ඒක ලියන්නේ? මෙන්න බලන්න. PQ පාදය සමාන්තරයි කඩද PQ පාදය සමාන්තරයි කඩද SR හේතුව දත්තය ඊළඟට ලියනවා PQ පාදය සමාන වෙනවා SR ඇයි එයාට සමාන ඇයි අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග නපිලියනවා අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග බලන්නකෝ මුණට මුණ බලන් ඉන්න පාද ජෝඩුවක් සමානක් වෙනවනම් සමාන්තරක් වෙනවනම් ඒ චතුරස්‍රය සමාන්තරාස්ත්‍රයක් කියලා ජ්‍යාමිතික ප්‍රමේයකදී ඒ නිසා අපි ලියනවා සම්මුඛ පාද සමාන හා සමාන්තර වන බැරි සම්මුඛ පාද සමාන හා සමාන්තර වන බැවින් PQRS සමාන්තරාස්ත්‍රයකි. සම්මුඛ පාද යුගලයක් එහෙම නැත්නම් මේ පුතේ සම්මුඛ පාද යුගලයක් කියලා. යුගලයක් එක ජෝඩුවක් සම්මුඛ පාද යුගලයක් සමාන හා සමාන්තර වන බැවින් PQRS සමාන්තරාස්ත්‍රයකි. ඊළඟට අහනවා පුතා PX සමානයි RY. මේ PX සමානයි RY. මෙන්න මේ පාදයේ සමාන බව තමයි අපිට කියන්නේ. කිසියම් ත්‍රිකෝණයක පාද ජෝඩුවක් කොණ ජෝඩුවක් සමාන කරනවා නම් උන්ටම තමයි ඒකට සම්බන්ධ වෙච්ච ත්‍රිකෝණ ජෝඩුවක් අංග සම කරන්න. ඉතින් පුතේ මේ පාදෙට මේ පාදේ සමයි නම් මේ පාදෙට මේ පාදේ සමයි නම් ඒ දෙන්න අයිති වෙලා ඉන්න ත්‍රිකෝණ ජෝඩුව තමයි මෙන්න මේකයි බලන්නකෝ මේ දෙන්න අංග සම කරගන්න පුළුවන්ද කියලා. පුළුවන් මෙන්න මේ කෝණය අංශ 90යි මේ කෝණය අංශ 90යි මොකක් නිසාද? ඇති ලම්බ නිසා. SQ ඇති ලම්බ නිසා. ඊට පස්සේ මම පුතාට පුළුවන්කම තියෙනවා මේ පාදේ සමාන කරන්න. ඇයි? දැන් අපි කලින් සමාන්තරාස්ත්‍රයක් කියලා උරු කරගත්ත නිසා මේ පාද දෙක සමානයි. ඇයි? සමාන්තරාස්ත්‍රික සම්මුඛ පාද සමානයිනේ. ඒ නිසා මේ පාද දෙක සමානයි. මේ කෝණ දෙක සමානයි. ඉතින් මේක බව තමයි කියන්න ඕනි. අපි ඒක සමාන වෙලා නැහැ. මෙන්න මේ කෝණෙට එනවද? මෙන්න මේ කෝණය සමාන වෙනවනේ. මෙන්න මේ කෝණයට මෙන්න මේ කෝණය සමාන වෙනවනේ. ඒකාන්තර කෝණ. ඇයි? සමාන්තරාස්ත්‍රික සම්මුඛ පාද සමාන්තරයි. සමාන්තර වෙනව නම් ඒකාන්තර කෝණ සමාන වෙන්නේ. එම නිසා කෝණ දෙකක් ශරි පාදයක් ශරි. මෙම ත්‍රිකෝණය වල කොම්ප අවස්ථාවෙන් අංග සමයි. එම නිසා මොකක්ද? PX ට RY සමාන වේ.
අත උස්සන්න බලන්න ඒක තේරුනේ නැති අය. හොඳයි. මට ඒක කරන්න මෙතන බෝඩ් එකේ ඉඳමදි පුතා මෙහෙම කරන්න. මේකේ පොඩි සටහනක් දාගෙන ගිහිල්ලා අංක 4 ඔබ තනියෙන් කරන්නකෝ. අංක 4 තනියෙන් කරන්න බැරදුනට කමක් නැහැ. මම මේක ඉවරනට පස්සේ මේ කැලේ මකලා දාලා පුතාට කරන්න. මෙන්න ආයෙත් මම කියන්නම් පුතේ අහගන්න චුට්ටක් අන්තිමේ. අදාගන්න. මෙන්න මේ කෝණෙට සමානයි. ඇයි? ඇඳි ලම්බ නිසා. මේ කෝණෙට සමානයි. ඇයි? ඒකාන්තර කෝණ සහ සමාන්තර බව. මේ පාදයේ සමානයි. සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද. ඇයි ඉතින් කිව්වනේ මෙයා සමාන්තරාශ්‍රයක් කියලා. ඒ නිසා මෙව ත්‍රිකෝණයේ යන්න සමයි මොකක්ද? ප. අන්න සම ත්‍රිකෝණ වල අනුරූපීයක සමාන වල ලැබි px ry මොනවද වෙන්නේ? සමාන වෙන්නේ. කොච්චර ලස්සනද කියලා මේ යාමිකයේ කම දෙන්නේ පුතේ තියලා අරවන්න. අන්න මම මේකේ යනවා තලගේ හතරවෙනි කොටස කියන දේ හොඳට අපොතෙන් අහගන්න. මම පළවෙනි කොටසයි දෙවෙනි කොටස දිනන්න මම චුට්ටක් දෙවෙනි කොටස මැක්වා. rx සමානයි ry බව px සමානයි ry බව. ඒතර මේ පාඩ කරපු ත්‍රිකෝණ දෙක අංගසම කරගන්න ඕනේ. ඔන්න මම අංක 4 දාලා උදාට ඉස්සෙල්ලා කතා කරනවා s px සහ ryq ත්‍රිකෝණ වල හරිද? මෙන්න මේ ත්‍රිකෝණ වල rs rp spx සහ ryq ත්‍රිකෝණ වල අපිට තොරතුරක් වශයෙන් ලියන්න බලන්න කවුද? pxs කෝණය සමානයි ryq කෝණය සමානයි අංශ 90යි. තවත් අහුරු කරන්න එතන අංශ 90 බව කියේ. හේතුව sq ඇන්දි ලම්බ කෑම නිසා තමයි ඒගොල්ලෝ අංශ 90 උනේ. මියත් 90 වෙලා අරයත් 90 වෙච්ච නිසා තමයි අපි දෙන්නම සමාන කරේ. ඊළඟ පේළියේ psx කෝණය සමානයි මේ කෝණය සමානයි yqr කෝණය. හේතුව ඒකාන්තර කෝණ සහ සමාන්තර බව. ඒකාන්තර කෝණ සහ සමාන්තර බව. ඊළඟ පේළිය අපි ලියනවා ps සමානයි qr. හේතුව ඒ පුතේ සමාන්තරාශ්‍රයක සම්මුඛ කෝණ. සමාන්තරාශ්‍රයක සම්මුඛ කෝණ. එම නිසා බලන්න පුතේ එම නිසා අපි කියනවා psx එහෙම නැත්නම් තාපු පටන් ගන්න විදිහට යමු. spx ත්‍රිකෝණය අංග සමයි ryq ත්‍රිකෝණය වේ. අවස්ථාව පා. යටින් ලියනවා අංග සම ත්‍රිකෝණවල අනුරූපීයන්ග සමාන වන බැරි. අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග සමාන බැරි. අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග සමාන වන බැරි කියලා අපි දානවා px සමානයි කඩද පුතේ px සමානයි ry වේ. අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග සමාන වන බැවින් px සමානයි ry වේ. ABCD යනෝ දලසෙනි ගන්න බලන්න පුතේ. ABCD යනෝ සමාන්තරාශ්‍රයකි. සුදුසු රූප සටහනක් ඇඳ ABC හා ABC ත්‍රිකෝණ අංග සම බව AB පාදයේ CD පාදයට සමාන බව ABC කෝණය හා ABC කෝණය සමාන බව සාධනය කරන්න.
එතකොට පුතා මෙතනදී සමාන්තරාශ්‍රයක ලක්ෂණ අපිට ඔප්පු කරලා පෙන්වන්න කියලා තමයි කියන්නේ. එතකොට එයා ඔප්පු කරලා පෙන්වන්න අපි යාගෙම තොරතුරු ගන්න බෑ. එතකොට අපිට වෙන ක්‍රමයකින් යන්න වෙනවා. ඒ කියන්නේ සමාන්තරාශ්‍රයක ලක්ෂණ ඔප්පු කරන්න සමාන්තරාශ්‍රයක ලක්ෂණ උදව්වට ගන්න බෑ කියන එකයි මම කියන්නේ. තේරුණාද? යාගෙන් එයාට ගන්න බෑ. වෙන මොනවා හරි එකක් අහන්න තමයි පුතේ ඒකට යොදා ගන්න වෙන්නේ. ඔන්න 12 වෙනි ගාන මම එහෙම කරලා හැටි කියලා දෙන්නම්. සමාන්තර වලට මම කිව්ව එක තේරුනේ නෑ. කරගෙන යනකොට පැහැදිලි වෙයි. A B CD සමාන්තරාශ්‍රයේකී සුදුසු රූප සටහනකී ඇද ABC ත්‍රිකෝණයයි BDC ADC ත්‍රිකෝණයයි අංග සම කරලා පෙන්නන්න. දැන් පුතා දන්නවා මේ රේඛාවට මේ රේඛාව සමාන්තරයි. මේකට මේක සමාන්තරයි. දැන් යටින් අහලා තියෙන ප්‍රශ්නත් එක්ක අපිට පුතේ ඒක ගන්න බෑනේ. කලින් කියනෝනේ AB පාදයට CD පාදයේ සමාන බව පෙන්වන්න කියලා. එහෙනම් පුතාට බෑ මේ ත්‍රිකෝණ දෙක අංග සම කරන්න. මේ පාදයට මේ පාදේ සමානය, මේ පාදයට මේ පාදේ සමානය, මේ පාදේ පොදු පාදය බවය කියලා අරගෙන සාධනය කරන්න බෑ. මොකද දෙවි ප්‍රශ්නේ අහනවා මෙයාට මෙයා සමාන බව පෙන්වන්න කියලා. අපි දන්නවා සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද දිගින් සමාන බව. නමුත් ඒක යොදා ගන්න බෑ මේ අංග සාම්‍ය සමාන. ඒකව මේ ප්‍රශ්නේ අහලා තියෙන විදිය. එහෙනම් අපිට හැබැයි කිව දෙයක් කරන්න පුළුවන්. අපිට පුළුවන් මේ මගේ පුතේ මේ කෝණයට මේ කෝණය සමාන කරන්න පුළුවන් නේද? පුළුවන් නේ. ඒකාන්තර කෝණනේ. මේ කෝණයට මේ කෝණය සමාන ඒකාන්තර කෝණ. ඉතින් දෙයනේ අපිට ඒ වගේම මෙන්න මේ කෝණයට මෙන්න මේ කෝණය සමාන කරන්න පුළුවන්. මෙන්න මේ කෝණයට මෙන්න මේ කෝණය සමාන කරන්න පුළුවන්. ඒකාන්තර කෝණ. ඉතින් කෝණ දෙකක් හරිනේ. AC පාදය දෙන්නගේ පොදු පාදය සමාන්තරාශ්‍රයක ලක්ෂණ අපට ඕනෙම නැහැ. අපිට කෝපා අවස්ථාවේ නම් සිතයි. ඊළඟ දෙවෙනි පේළියේ ලියන්න තියෙන දෙවෙනි ප්‍රශ්න මොකක්ද? අංග සම ත්‍රිකෝණවල අනුරූපයන්ග සමාන කරන ලැබි. AB පාදයට CD පාදය සමාන වෙනවා. ඊළඟ පේළියේ ලියන්න තියෙන ඒ වගේ එකක්. අංග සම ත්‍රිකෝණවල අනුරූපයන්ග සමාන කරන ලැබි. B කෝණයට D කෝණය සමාන වෙනවා. දැක්ක නේද? හැබැයි වා සමාන්තරාශ්‍රයක ලක්ෂණ උපයෝගී කරගෙන මේ ත්‍රිකෝණ දෙක අංග සම කරා නම් පුතේ ඒක හොඳ නැහැ. අනිත් එක වැරදි. මොකද යටින් අහන්නේ මේක මෙයාට සමාන බව. පුතා කියනවා එයා යාට සමානයි සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද. එහෙම බෑ. ඔන්න බලන්නකො පුතේ. ඔන්න පළමුව කරන්න විදිහ. මෙන්න මෙහෙම. පළමුව අපි කියනවා A B C සහ A B C ත්‍රිකෝණ වල ABC සහ ABC ත්‍රිකෝණ වල ලියනවා DAC කෝණය DAC කෝණය සමානයි ACD කෝණය DAC කෝණය සමානයි BCA කෝණය. හේතුව ඒකාන්තර කෝණ සහ සමාන්තර බව. හරිනේ. ඊළඟට DCA නැත්නම් ACD කෝණය ACD කෝණය සමානයි CAD කෝණය. DCA කෝණය සමානයි CAB කෝණය. හේතුව ඒකාන්තර කෝණ සහ සමාන්තර බව. එතකොට ඒ විදිහටම අපි යනවා AC පාදය සමානයි AC පාදය පොදු පාදය පොදු පාදය. එම නිසා ABC ත්‍රිකෝණය සමයි ABC ත්‍රිකෝණය වේ. හරිද? අවස්ථාව පා. යටි ලියන්න ඕනේ මම මෙදී ලියනවා පුතේ. පළමුව කියන්නේ අංග සම බව. එච්චරයි. ප්‍රොමිලක්න් දෙක තමයි ඊළඟ ප්‍රශ්නේ. මේක පළවෙනි එක. දෙවෙනි එකෙන් කියනවා AB පාදයට CD පාදය සමාන බව. පේලියයි ආලියන්ට මොකක්ද අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග සමාන වන බැරි අංග සම වෙච්ච ත්‍රිකෝණවල අනුරූපී පාද සමාන වන බැරි අනුරූපී අංග සමාන වන බැරි මේ පේලිය කියන්න ඕන අංග සම ත්‍රිකෝණවල අනුරූපී අංග සමාන වන බැරි අපි ලියනවා පුතා AB පාදය සමානයි CD පාදය වේ.
ප්‍රමිලක් තුනෙන් අහනවා මෙන්න මේ ත්‍රිකෝණෙට මෙන්න මේ ත්‍රිකෝණය කවුද ABC කෝණයට ABC කෝණය ඒකට එම උත්තරේමයි අංග සම ත්‍රිකෝණවල අනුරූපයන්ග සමාන වන බැරි අංග සම ත්‍රිකෝණවල අනුරූපයන්ග සමාන වන බැරි ලියනවා ABC කෝණය සමානයි ADC කෝණය වේ ABC කෝණය සමානයි ADC කෝණය වේ අප හැදෙන්නේ දරුවන්ට උත්සන්න පුතේ හොඳයි අපි පේපර් එක ඉවර කරා සමහර දරුවන්ට ගැටලු සහගත තත්ත්වයක් නැති අත උත්සගෙන ඇති ඒ වුණාට ඉතින් මට පේන්නේ නැති නිසා කරන්න දෙයක් නෑ මොකද පුතාලගේ ඒ තාක්ෂණයේ ඔයාලා පාවිච්චි නොකරන එකට මට කරන්න දෙයක් නෑ පුතේ අත උත්සල තමන්ට පැහැදිලි කරන්න තියෙනවා නම් මට කියන්න පුළුවන් කොහොමද අවුල කියන්නේ හොඳයි දැන් අපි ජ්‍යාමිතිය පාඩමම අද කරනවා පුතාලට වෘත්ත ඡායෝ පිළිබඳව හොඳයි මේක ඉස්සරලා අඩුපාඩු ටික සම්පූර්ණ කරගෙන ඉන්නවද පුතාලා මේක බලන්න කොච්චර ලේසිද කියලා පළවෙනි ගානේදී කරන්නේ ත්‍රිකෝණාංග සාම්‍ය ඒක කරන්න අපි ත්‍රිකෝණයේ ලක්ෂණ භාවිතා කරේ නැත්තේ යටින් අහන්නේ ත්‍රිකෝණයේ ලක්ෂණ ඔප්පු කරලා පෙන්නන ඉතින් අපි මේ කෝණයට ඒකාන්තර නිසා මේ කෝණයට ඒකාන්තර නිසා මේක පොදු පාදය නිසා මේ ත්‍රිකෝණයේ අංග සමයි කෝපෝපාස්සා අංග සම ත්‍රිකෝණවල අංගුක්‍යංග සමාන වන නිසා AB ට CD සමානයි අංග සම ත්‍රිකෝණවල අංගුක්‍යංග සමාන නිසා ABCD ට ABC කෝණයට ADC කෝණය සමානයි එහෙනම් අපි අද වෘත්ත ඡාය කියන මාතෘකාව කතා කරමු හරි වෘත්ත ඡාය වෘත්තය කියන මාතෘකාවේ ආරම්භ වෙන්නේ පුතාලට මේ පදයෙන් තමයි ඒකට අපි කියන්නේ වෘත්ත ඡාය වෘත්ත ඡා කියනකොට අපි දැනගන්න ඕනේ මොනවාද වෘත්ත ඡායක් කියන්නේ කියලා හඳුනා ගන්න පුතේ අපි සාමාන්‍යයෙන් වෘත්තයක් ගත්තම නහගන්න කේන්ද්‍රයේ ඉඳලා මේ කේන්ද්‍රය පුතේ බලනවා වෘත්තයක යකඩ තුඩ තියෙන තැන තමයි පුතේ කවකටුවේ යකඩ තුඩ තියෙන තැන තමයි පුතේ කේන්ද්‍රය කවකටුව පළල් කරන දුර ප්‍රමාණය තමයි වෘත්තයේ අරය පැන්සල් තුඩ ගමන් කරන ගමන් මාර්ගයේ කියන නම තමයි පුතේ පරිධිය එතකොට මේ කේන්ද්‍රයේ ඉඳලා පරිධියට ඇති දුරට අපි කියන නම තමයි වෘත්තයේ අරය එක ආ පුතා දන්නවා මෙන්න මේ කේන්ද්‍රය හරහා ගමන් කරන අරය වගේ දෙගුණයක් වන මේ රේඛාවට කියන නම තමයි මොකද්ද විස්කම්භය නම D එයා තමයි D විස්කම්භය නමුත් ඔයා දන්නවද විස්කම්භය නොවන පරිධිය මත පිහිටි ඕනෑම ලක්ෂ දෙකක් යාකල් අඳිනු ලබන රේඛාවට කියන නම තමයි මේ වෘත්ත ඡායක් කියන්නේ. දැන් අපි දන්නවා වෘත්තයක කේන්ද්‍රය තමයි මේ වටේට යන සර්කල් එක තමයි පරිධිය. පරිධිය මත පිහිටි ලක්ෂ දෙකක් යාකල් අඳිනු ලබන රේඛාව තමයි වෘත්ත ඡාය. වෘත්ත ඡායන්ගේ දිගම ඡාය තමයි විස්කම්භය වන්නේ. විස්කම්භයට වඩා දිග ඡායක් නැහැ. දැන් පුතාලට මතකයි වෘත්තයක කේන්ද්‍රය කියන්නේ මොකද්ද? පරිධිය කියන්නේ මොකද්ද? අරය කියන්නේ මොකද්ද? ඡායක් කියන්නේ මොකද්ද? මේ කියන කාරණා ටික පිළිබඳව අමාරුවක් ගන්න තියෙනවා. දැන් අපි ඊළඟට කතා කරන්න යන ප්‍රමේය දෙකක්. ඇත්තටම මේ පාඩමේ තියෙන ප්‍රමේය එකයි. ඒ ප්‍රමේය ආපසු ගමන් කිරීම තමයි ප්‍රතිවිරුද්ධ පැත්ත කතා කිරීම තමයි පුතේ විලෝම. ප්‍රමේය සහ විලෝමය කියන්නේ මොකක්ද කියන එක ජ්‍යාමිතිය මුලින් ඉඳලා උගන්වන පාඩමක් ලබන මාසෙ ගන්න ඕන නිසා උදාහරණ දෙක පැහැදිලි කරනවා මම බලාපොරොත්තු වෙමි. එතකොට ප්‍රමේය කියන්නේ මේ කර්ම කාරණා සනාථ කරන තර්කානුකූල ඉදිරිපත් කිරීම. ඒතකොට මේ තර්කානුකූල ඉදිරිපත් කිරීම පළවෙනි එක තමයි මෙන්නේ. උද්දට ආවේ. ඔය ඡායෙක් ඉන්නෝනේ වෘත්තයේ පරිධිය මත පිහිටි ලක්ෂ දෙකක් යාකලදින මොනම රේඛාවක් ඡාය. මේ ඡායගේ මිඩ් පොයින්ට් එක මධ්‍ය ලක්ෂය. මධ්‍ය ලක්ෂය කියන්නේ ඡාය සමාන කැලි දෙකකට බෙදෙන. තැන. ඡාය සමාන කැලි දෙකකට බෙදෙන තැන තමයි මධ්‍ය ලක්ෂය. ආන්ගේ මධ්‍ය ලක්ෂයයි. වෘත්ත ඡායේ මධ්‍ය ලක්ෂයයි. කේන්ද්‍රය යාකලන රේඛා. එම ඡායට ලම්බ වෙනවා. මේක තමයි ප්‍රමේය. මොන පුතේ මම කියපු කතාව මෙන්න වෘත්තයක් තියෙනවා. හොඳද?
මෙන්න පරිධිය මත පිළි ලක්ෂ දෙකක් යාකලම් විරු ලකුණු රේඛාව. වෘත්ත ජය. එන්න ජය මත ලක්ෂය. හිතන්න මේ AB රේඛාව කියලා, AB ජය කියලා, මේ O කේන්ද්‍රය කියලා හිතන්න. මේ ජය සමාන කොටස් දෙකකට බෙදලා AB මිඩ් පොයින්ට් එක මධ්‍ය ලක්ෂය මම x කියලා දානවා. ඔයාලා දන්නවද ප්‍රමේය මොකක්ද කියලා? මේ මධ්‍ය ලක්ෂයට කේන්ද්‍රයේ ඉඳලා බිම රේඛාවක් ඇද්දොත් මේ මධ්‍ය ලක්ෂයට කේන්ද්‍රයට අඳුර ලබන රේඛාව, ඒ රේඛාව එම ජයයට ලම්බ වෙනවා. දැන් පැහැදිලි පුතේ? ජයේ මධ්‍ය ලක්ෂයට කේන්ද්‍රයේ සිට ඇති රේඛාව එම ජයට ලම්බ වෙනවා. එම ජයට ලම්බ වෙනවා. ලම්බයි කියන්නේ මේන්න මෙහෙම අංශකණුවේ කෝණයක් හදන නිසා. හොඳට අහගන්න. ඒක තමයි ප්‍රමේය. මොකද්ද? වෘත්ත ජයේ මධ්‍ය ලක්ෂ්‍ය කේන්ද්‍රයක් යා කරන රේඛාව. වෘත්ත ජයේ මධ්‍ය ලක්ෂ්‍ය කේන්ද්‍රයක් යා කරන රේඛාව එම ජයට ලම්බ වේ. වෘත්ත ජයේ මධ්‍ය ලක්ෂ්‍ය කේන්ද්‍රයක් යා කරන රේඛාව එම ජයට ලම්බ වේ. පුතා දන්නවද ඒකේ විලෝමය? ආංගික තමයි මේකේ තියෙන අනිත් සම්බන්ධය. විලෝමය තමයි වෘත්ත ජයකට කේන්ද්‍රයේ සිට ඇඳි ලම්බය මගින් ජය සමච්ඡේදනය කරනවා. ලම්බ වැන්දොත් සමච්ඡේදනය කරනවා. සමච්ඡේදනය කොට ඇන්දොත් ලම්බ වෙනවා. සමච්ඡේදනය කොට ඇන්දොත් ලම්බ වෙනවා. ලම්බ වැන්දොත් සමච්ඡේදනය වෙනවා. සමච්ඡේදනය කොට ඇන්දොත් ලම්බ වෙනවා. හරිම සරලයි පුතේ. ලම්බ වැන්දොත් සමච්ඡේදනය වෙනවා. සමච්ඡේදනය කොට ඇන්දොත් ලම්බ වෙනවා. මුළු පාඩම මොච්චරයි පුතේ. මේක තමයි කතාව. අනිත් විලෝමය බලන්න පුතා. වෙන වෘත්තයක වෙන ඡාය. හිතන්න xy ඡාය කියලා. වෙන වෘත්තයේ ඡාය. මෙන්න O කේන්ද්‍රය. මෙන්න මෙතෙන් නඳින ලම්බය. මෙන්න මේ ඇන්න ලම්බය. OP ලම්බය කියලා හිතන්න. OP අදින් ලම්බ. ලම්බ ඇන්දොත් මේක සමාන කෑලි දෙකකට කැඩෙනවා. සමාන කෑලි දෙකකට කඩලා ඇන්දොත් ලම්බ වෙනවා. ලම්බ ඇන්දොත් සමච්ඡේදනය වෙනවා. සමච්ඡේදනය කරලා ඇන්දොත් ලම්බ වෙනවා. මුළු පාඩමේම තියෙන ප්‍රමේය දෙක ඔච්චරයි. ප්‍රමේය දෙකක් නෑ. එක ප්‍රමේයයි තියෙන්නේ. ඒ ප්‍රමේයයි විලෝමයයි. ඉතින් මතක තියාගන්න ඕන කරුණ මෙච්චරයි පුතේ. ජයේ මධ්‍ය ලක්ෂයට රේඛාව ඇන්දොත් එය ලම්බ වෙනවා. ලම්බ වැන්දොත් සමච්ඡේදනය වෙනවා. සමච්ඡේදනය කොට ඇන්දොත් ලම්බ වෙනවා. ලම්බ වැන්දොත් සමච්ඡේදනය වෙනවා. බලන්න පුතාගේ අච්චුපතේ තියෙනවා ඒ ප්‍රමේය. පිටු අංක 99. පෙරලා ගන්න පුතා පිටු අංක පෙළ පොතේ පිටු අංක 99. ප්‍රමේය කියලා තියෙනවා. වෘත්තයක කේන්ද්‍රයක් ජයක මධ්‍ය ලක්ෂ්‍යය යා කරන රේඛාව එම ජයට ලම්බ වේ. එනවා පුතාට නිල් පාට පසුබිමේ තියෙන ප්‍රමේය. පෙළ පොත ළඟට ගන්න 99 පිටුව පෙරලන්න. පෙරලලා බලන්න පොතේ ප්‍රමේය තියෙනවා. වෘත්තයක කේන්ද්‍රයක් ජයේ මධ්‍ය ලක්ෂ්‍යය යා කරන රේඛාව එම ජයට ලම්බ වේ. ඔන්න ඒක යටතේ ගණන් අහනවා ගණන් අතරම තමයි මේ විදිහේ පොඩක් ඉන්න. ඊළඟට ආයි පෙරලගෙන යන්න මගේ පුතේ ඔයාට 105 වෙනි පිටුවට එතන තියෙනවා බලන්න මැදට වෙන්න තියෙනවා 27 3 කියලා ප්‍රමේය විලෝමය හා එහි භාවිත ප්‍රමේය විලෝමය. මොකද ප්‍රමේය විලෝමය කියලා කියන්නේ වෘත්තයක කේන්ද්‍රයේ සිට ජායට අඳිනු ලබන ලම්බයෙන් එම ජය සමච්ඡේදනය වේ. මම පුතාට දැන් කිව්ව නේද? ලම්බ වැන්දොත් සමච්ඡේදනය වෙනවා. සමච්ඡේදනය කොට ඇන්දොත් ලම්බ වෙනවා. ලම්බ වැන්දොත් සමච්ඡේදනය වෙනවා. සමච්ඡේදනය කොට ඇන්දොත් ලම්බ වෙනවා. ඒක තමයි පුතේ ඊළඟට තියෙන්නේ. දැන් පාඩම සැලකියුතු ගණන් සංඛ්‍යාවක් තියෙනවා. අපි ඉස්සෙල්ලා අච්චුපතේ ගණන් ටික පුතාට හදන්නම අවස්ථාවක් කියන්න මම ගණන් කීපයක් පුතාලට කතා කරගෙන යන්නම්. කොහොමද ගණන් හදන්නේ? කොහොමද ඒකට උත්තර ලියන්නේ? මොකද අච්චුපතේම තියෙනම විදියට හදලා බෑ පුතේ. ඒකේ අර ගොඩාක්ම දුර්වල ළමයෙකුට උනත් තේරුම් යන්න පුළුවන් විදියට තමයි ඒකේ නිදසුන් තියෙන්නේ.
ඒ නිදසුන් විදියටම හදන්න කියලා තමයි ගොඩක් ඉස්කෝලේ ගුරුවරු කියන්නේ. එච්චර ඕනේ නැහැ. අවශ්‍ය ප්‍රමාණයට තිබුණම ඇති. මේ නිදසුනක් තියෙන්නේ දරුවෙකුට බලලා තේරුම් ගන්න නිසා. ඒ විදියටම ගාන අපි හදන්න අවශ්‍ය නැහැ පුතේ. හොඳයි. ඔන්න බලන්න අපිට කියනවා නිදසුනක් බලලිමු ඉස්සෙල්. නිදසුන බලලිමු. ඔන්න පිටු අංක 99ට ආයේ AB යනු O කේන්ද්‍රය හා අරය සෙන්ටිමීටර් 5ක් වූ වෘත්තයක ජායකි. AB හි මධ්‍ය ලක්ෂ්‍ය C වේ. AB හි මධ්‍ය ලක්ෂ්‍ය C වේ. AB 8යි cm නම් OC දිග ගණනය කරා. AB 8යි cm නම් OC දිග ගණනය කරා. පුතා දන්නවා ජාය මධ්‍ය ලක්ෂ්‍ය. දැන් ලෝක මෙහෙමනේ වෙන්නේ. ඔන්න අපි දන්නවා මේ ජාය දීලා තියෙනවා AB ජාය. දෙයට බලන්න. නිදසුනේ තියෙන එක මම හදන විදිහ. ඔන්න මේක සමච්ඡේදනය වෙන බව තියෙනවා. එතකොට මෙතන අකුර C වෘත්තයේ අවය තියෙනවා. වෘත්තයේ අවය තමයි පුතා මෙන්න මේක. කේන්ද්‍රයේ ඉඳලා පරිධියට දුර වෘත්තයේ අවය. මම ඒක පැහැදිලි කරනවා. එතකොට මෙතන අවය සෙන්ටිමීටර් 5යි කියලා එනවා. පුතාට ජාය 8ක් නම් මේක 4යි මේක 4යි. දැන් මම උගටම දන්නවා මේ ජාය මිඩ් පොයින්ට් එකට නේ මේක ඇඳලා තියෙන්නේ මධ්‍ය ලක්ෂ්‍යයට. මධ්‍ය ලක්ෂ්‍යයට ඇඳපු නිසා එම ජායට අනියව ලම්බ වෙනවා. ජායට මෙයව ලම්බයි. මේක ලියන්න ඕන පුතේ. ලම්බ වෙන්නේ ඇයි? AB හි මල කියන්නේ මධ්‍ය ලක්ෂ්‍යය. AB රේඛාවේ මධ්‍ය ලක්ෂ්‍යය කවුද? C. ඔන්න බලන්න පුතේ. අපි ලියනවා. ඔන්න අපි කියනවා OC ලම්බයි කවුද? AB. හේතුව AB හි මධ්‍ය ලක්ෂ්‍ය C වීම. AB හි මධ්‍ය ලක්ෂ්‍ය C වීම. AB හි මධ්‍ය ලක්ෂ්‍ය C නිසා තමයි පුතා OC ලම්බයි AB වෙන්නේ. හරිද? ඔන්න දැන් උතන මෙතන ලම්බ නම් මේ ත්‍රිකෝණය මොන ත්‍රිකෝණයක්ද? ඍජුකෝණික ත්‍රිකෝණයක්. ඍජුකෝණික ත්‍රිකෝණයක මහත තුන අතර සම්බන්ධය පයිතගොරස් සම්බන්ධය. දිගම පාදේ වර්ගය අනිත් දෙනාගේ වර්ග දෙක එකතුවට සමානයිනේ. ලියනවා OC ගේ වර්ගය ධන 4 වර්ගය සමානයි 5 වර්ගය සම්බන්ධය පයිතගොරස් සම්බන්ධය. OC ගේ වර්ගය ධන 4 වර්ගය 10යි වර්ගය 25. OC ගේ වර්ගය සමානයි 25 වෙන 10. එතකොට OC ගේ වර්ගය වර්ගමූලයක් වෙනවා 25න් 16ක් අඩු වුණාම 9. 25න් 16ක් අඩු වුණාම 9. OC 3යි cm කියලා උත්තරේ එන්නේ. බලන්න මේකේ ඉන්න ලොකු ඇල්වටාරමක් දාලා තියෙනවා. මම ඒ ටික කොහොමද දීලා තියෙන්නේ? වැඩි විස්තර ලියලා නැහැ. බලන්න පුතේ. AB ඔන්න තොරතුරු දක්වපු රූප සටහනට ඇද්දා. OCB කෝණය 90යි. ඔන්න බලන්න වරහන තුළ ලියමු එක. වෘත්තයක කේන්ද්‍රයේ ජායේ මධ්‍ය ලක්ෂ්‍ය වෘත්තයේ කේන්ද්‍රය ජායේ මධ්‍ය ලක්ෂ්‍ය යාකරන රේඛාව එම ජායට ලම්බ වේ. ඒක තමයි මම මේ ලියලා තියෙන්නේ. OC ලම්බයි AB. හේතුව AB හි මධ්‍ය ලක්ෂ්‍ය CV. ඔන්න බලන්න. OCB ඍජුකෝණික ත්‍රිකෝණයක් වේ. මම ඒක ලියලා නැහැ. ඉතින් පුතේ මෙතන අංශ 90යි කිව්වට පස්සේ තවත් මේ ත්‍රිකෝණය ඍජුකෝණික ත්‍රිකෝණයක් කියලා කියන්න ඕනම නැහැ. නමුත් පුතාට පොඩි විචිකිච්ඡාවක් ඕසන්නකයක් තියෙනවනම් ඔයා ඒක ලියන්න. කොහමද? OCB ඍජුකෝණික ත්‍රිකෝණය නිසා OCB ඍජුකෝණික ත්‍රිකෝණය දෙක එනවනේ මෙන්න මෙතෙන්. මෙන්න මෙතෙන්ට එනවා. එම නිසා OCB ඍජුකෝණික ත්‍රිකෝණයකි. නොයි තලේ දාපු තැනට ඒක එනවා. එහෙමනම් ඒක නෑ කියලා ප්‍රශ්නයක් නෑ. මොකද පයිතගොරස් සම්බන්ධය දාන්නේ මේ ලම්බක නිසා. ඍජුකෝණික ත්‍රිකෝණයක් වන නිසා. ඔන්න පයිතගොරස් සම්බන්ධය දැම්මා. ඔය අට තුනක් කියලා ඇවිල්ලා තියෙනවා. පැහැදිලිද මගේ පුතේ? දෙවෙනි නිදසුනක් බලන්න. ඒක තියෙන්නේ 100 වෙනි පිටුවේ. PQ යනු O කේන්ද්‍රයේ වෘත්තයක ජායක. PQ හි මධ්‍ය ලක්ෂ්‍ය R වේ. QOR කෝණය අංශ 40යි නම් OPR කෝණය වෙස තමයි බලන්න දවදානෙන් අහගන්න මෙන්න දීලා තියෙන තොරතුර මෙන්න මෙහෙම සඳහන් කරලා තියෙනවා මෙන්න කේන්ද්‍රය දීලා තියෙනවා මෙන්න ජාය දීලා තියෙනවා මෙන්න
ජායේ ඉඳලා මෙන්න මෙහෙම යා කරලා තියෙනවා. මෙතන ඉඳලා මෙතෙන්ට මෙතන R මෙතන P මෙතන Q මේක O මෙතන කෝණය අංශක 40ක් කියලා දෙලා තියෙනවා. මේ පාදෙට මේ පාදේ සමාන බව දීලා තියෙනවා. මගේ පුතේ මෙන්න මෙතන වගේ තමයි දැන් අහන්නේ. හොඳට අහගෙන ඉන්න වෙන කතා නවත්තලා. දැන් මෙයා දන්නවා මෙතන 40යි කියලා දීලා තියෙනවා. පුතාට මෙන්න මෙතන කෝණය මේ R කෝණය අංශක 90යි කියලා කියන්න පුළුවන්. මොකක් නිසා? මෙන්න මේ නිසා. ඔයා ලියනවා ORQ අලෙන් කරන්නේ කවන්නේ ORQ කෝණය අංශක 90යි. ඇයි පුතේ ORQ කෝණය මම අංශක 90යි කිව්වේ? P මොකද? PQ හි මධ්‍ය ලක්ෂය R වන බැවින් PQ හි මධ්‍ය ලක්ෂය R වන බැවින් OR ලම්බයි PQ වේ. ඔන්න මුලින් එක ලියමුකෝ. ඔන්න බලන්න. OR ලම්බයි හටද PQ හේතුව PQ හි මධ්‍ය ලක්ෂය R වීම. PQ की मध्य लक्ष्य R निशा PQ पाते मध्य लक्ष्य R निशा OR लंब kai PQ ට එම නිසා කවුද පුතේ එම නිසා OPR ORP නෙමෙයි ORQ කොණය අංශ 90ක් වේ මෙතන අංශ 90යි මම කියනවා මේ ත්‍රිකෝණේ අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180යි. ඒ නිසා කියනවා මෙන්න මෙහෙම. පුතේ අංශක 40 ධන අංශක 90 අංශක 40 ධන අංශක 90 ධන OQR කෝණය සමානයි අංශක 180යි. වරාණ කළ හේතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ OQR කෝණය සමානයි 180 අඩු කිරීම 130. එතකොට OQR කෝණය සමානයි 180න් 130ක් අඩු වෙනාම අංශක 50යි. දැන් ඉතින් පුතාගේ අනේ සර් හොයන්න කියලා තියෙන ඔය පැත්ත නෙමෙයි. OPR ඕනේ ඒකනේ අහන්නේ OPR. ඉතින් ඔයාලට මම මෙහෙම කියනවානේ. මේක හොයාගත්ත දැන් ඔයා මට කියන්නකෝ මේ වෘත්තයේ අරය මේ වෘත්තයේ අරයට අරය මොකෝ වෙන්නේ සමානයි කියන්නේ මේ පාද දෙක සමානයි පාද දෙක සමාන නම් ඒ ත්‍රිකෝණය සමද්විපාද ත්‍රිකෝණයක් කවුද PQO ඇයි OP ද OQ සමානයි සමාන පාදයන්ට සම්මුඛ කෝණ සමානයි නේ Q කෝණය 50 නම් Q කෝණය 50 නම් P කෝණය 50යි. Q කෝණය සමානයි P කෝණය. P කෝණය සමානයි Q කෝණය. හේතුව සමාන පාදයන්ට සම්මුඛ කෝණ සමානයි නේ. ඔන්න අපි ලියනවා මෙන්න OP සමානයි OQ. වෘත්තේ අරයන් සමානයි නේ පුතේ. එම නිසා P Q O समद्विपाद त्रिकोणेकी PQO समद्विपाद त्रिकोणेकी आई මේ පාදය ඉරි තුනක් දාලා මේකටත් මම ඉරි තුනක් ගෙවුවේ නිසා PQO समद्विपाद त्रिकोणेकी එම නිසා P කෝණය සමානයි Q කෝණය වේ එම නිසා කවුද OPR කෝණය සමානයි අංශක 50යි. OPR කෝණය අංශක 50යි. ඒ දෙවියන් පැයට සමානයි. ඇයි මේ පාදෙට මේ පාදෙ සමාන නම් ඒ සමාන පාදයන් සම්මුඛ කෝණ සමාන වෙන බැරි P කෝණයට Q කෝණය සමාන වෙනවා. P කෝණයට Q කෝණය සමාන වෙනවා.